අපේ පළවෙනි ප්‍රොජෙක්ට් කාර් එක Mitsubishi Celeste. channel එකට වීඩියෝ එකක් දාන්නේ මාස 6කින් 7කින් විතර. කොවිඩ් ප්‍රශ්න සහ මට නවිදුත් එක්ක වැඩ කරන්න බැරි වුණා. ඒගොල්ලන්ගේ තමයි ස්ටුඩියෝ එක තියෙන්නේ. ඒ වීඩියෝස් ගන්න බැරි වුණා. කොවිඩ් ප්‍රශ්න හින්දා ඒ වගේම වෙන වැඩ තිබ්බා. ඒකින්ද අපි දැන් කාර් එකක් ගත්තා. කාර් එක දැන් යන සති දෙකක් විතර. මේක අපි හදන්න යන්නේ ඉස්සෙල්ලාම ඉන්ටීරියර් තමයි හදන්න යන්නේ. ප්‍රොජෙක්ට් එකක් විතර තමයි මේක කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේක කවදා කොහොම ඉවර වෙයිද කියලා තාම තීරණයක් නැහැ. දැනට යන විදිහට ඔක්කොම වීඩියෝස් දාන්න බලාපොරොත්තු වෙනවා. දැනට කාර් එක තියෙන විදිහ පෙන්වන්න තමයි අද මේ වීඩියෝ එක කරන්නේ. මේ දිනේ අපේ කාර් එක අපි දැන් බලමු ඉන්ටීරියර් සහ මේකේ තියෙන එන්ජින් එක මොකක්ද කියලා. යප් අපි කතා කරමු. මම මේ වගේ ටූ ඩෝර් කාර් එකකට සෑහෙන ආසාවෙන් හිටියේ. හරි අපි දැන් බලමු මේකේ ඩ්‍රයිවිං සීට් එක පැත්ත. ඩ්‍රයිවිං සීට් එක පැත්තට ගත්තොත් මේක ඉස්සරහා පැනල් එක තියෙනවා. මෙන්න මේ විදිහට මේකේ ඉස්සෙල්ලා ඕන වෙනම ස්ටියරින් වීල් එකක් දාලා තියෙනවා. සහ මේක හදලා ගන්න වෙනවා. මේ මුකුත් දැනට පේන්නේ නැති තත්ත්වයක් තියෙන්නේ. ඒකේ තියෙන වීදුරු ඔක්කොම ඉරිතල්ලා වගේ තියෙන අවුවට දැන් 1977 වාහනයක්. ඒ වගේම තමයි පල්ලෙහා ගත්තොත් ඔන්න ඔය වගේ වතුර ලීක් එකක් එහෙම තියෙනවා. ඒ වගේම ඩෝර් පැනල්ස් ගත්තොත් එහෙම එකක් නැහැ. ඩෝර් පැනල්ස් නැහැ. ඔක්කොම හදන්න ඕනේ. ඉන්ටීරියර් තමයි ඉස්සෙල්ලාම හදන්න යන්නේ. මෙතන සීට්ස් දෙක නම් ඉස්සරහ සීට්ස් දෙක නම් හොඳටම තියෙනවා. ඒ වගේම ওই පැසෙන්ජර් සයිඩ් එක පැත්තට ගියොත් ඔන්න ඔය වගේ ටිකක් ලොකු දරක් තියෙන ටූ ඩෝර් හින්දා මෙන්න මේ වගේ පැසෙන්ජර් සයිඩ් එක පැත්තට ගත්තොත් ඔන්න ඔය වගේ තමයි තියෙන්නේ. ෆ්‍රන්ට් සීට් දෙක නම් හොඳටම තියෙනවා. මේ පැත්තේ ගත්තොත් පල්ලෙහා වෙනම AC එකක් ඒගොල්ලෝ වෙනම මේ ඉන්ස්ටෝල් කරලා තිනවා. මේකට AC නැහැ වාහනේට. වෙනම ඒගොල්ලෝ කලින් අය හදලා තියෙනවා. AC එක ඒ වගේම මෙතන කබි හෝල්ඩර් එකක් තියෙනවා. මේක නම් කැඩිලා ඇත්තේ. ඔන්න ඔය වගේ හරින්න පුළුවන්. මෙතන Celeste කියලා ගහලා තියෙනවා. ඒ වගේ තමයි පිටිපස්ස. අපි බලමු පිටිපස්ස. Oh my god! Wow! පිටිපස්ස ගැන කතා කළොත් ඔන්න ඔය වගේ තියෙන්නේ කැමරා බෑග් එකට අමතරව මේක පිටිපස්සේ මේක ඉතුරු කැලි බෑලි ටික තියෙනවා. ඩෝ හැන්ඩල්ස් පවා තියෙනවා. මෙතන තියෙන ඩෝ පැනල්ස් වලට එන ඩෝ හැන්ඩල් කැලි ටික නම් තියෙනවා. අපි බලමු පිටිපස්ස. පිටිපස්ස ගැන කතා කළොත් ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. මෙතන මේ ඔක්කොම දිරලා තියෙන්නේ. මෙතන අතින් තට්ටු කළත් යන තත්ත්වෙට මේ කැලි ගලවන්න පුළුවන් තත්ත්වෙට මේ ගිහිල්ලා තියෙන්නේ. මේවා කැලි ගැලවෙනවා තියෙන්නේ. මේක නම් තනිකර ගහන්න ඕනේ තට්ටුව. මේක වීඩියෝ එකක් තියෙනවා. මම මේ ටික ඩස්ට් එක අයින් කරපු එක මම දාන්න. බොඩු බෙල්ල පවා මම එකෙන් අයින් කළා.
බලමු අපි එන්ජින් එක පැත්ත මේක ක්වික් වීඩියෝ එකක් කිව්වම ලොකු දෙයක් කතා කරන්න නැහැ. බලමු අපි එන්ජින් එක. මේක එන්නේ එන්ජින් එක පෙට්‍රල් එන්ජින් එකක් 1400cc එන්ජින් එකක් එන්නේ. නමුත් මේ වෙනකොට මේකේ තියෙන්නේ ඩීසල් එන්ජින් එකක්. 1995 දී මේක ඩීසල් කරලා තියෙනවා. තාම තියෙන්නේ එන්ජින් එක ඩීසල් එන්ජින් එකක් Toyota Light Ace එන්ජින් එකේ එන 1C එන්ජින් එක. පස්සේ ආයි 2001 දී විතර මේක 2C එන්ජින් එකක් විදියට ආයි හදලා තියෙනවා පිස්ටන් එහෙම වෙනස් කරලා. දැන් තියෙන්නේ 2C එන්ජින් එකක් 1800cc ඩීසල් 2C එන්ජින් එකක් තමයි දැන් මේකේ තියෙන්නේ. ඒ වගේම කතා කරන්න ඕනේ මේකට එන්න රවුන්ඩ් ලයිට්. හරිද? මෙතන රවුන්ඩ් ලයිට් එන්නේ. නමුත් මේගොල්ලෝ එළිය මදි තත්ත්වයක් කියලා මේ එන ලයිට් වගේ පාවිච්චි කරලා තියෙනවා. මේගොල්ලෝ පාවිච්චි කරලා තින්නේ කැන්ටර් ලොරිය ලයිට් වගේ. මේව මාරු කරන්න යනවා ෂෙල් එක කපලා තින්නේ ෂෙල් එක පෙන්වන්න විදියක් නැහැ. ඔය ටික තමයි අද පෙන්වන්න හිටියේ. ඒක කතා කරන්න දෙන්නේ නැහැ අතට. ටයර්ස් නම් 13 inch wheels තියෙන්නේ. ඕක තමයි අපේ කාර් එක. බලමු අපි මේක කොහොමද හැදෙන්නේ කියලා. එහෙනම් ඕක තමයි ඔය ටික තමයි දැන් කියන්න තියෙන්නේ. බලමු අපි කාර් එක කොහොමද හැදෙන්නේ කියලා. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි මේක දිගටම මේ කාර් එක හදන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි ගිහින් එන්න. See you bye.